Hello, hi, welcome back to my YouTube channel. ඔන්න අද මම ගෙනල්ලා තියෙන්නේ බත්තරමුල්ල TFS shop එකේ තියෙන ඇඳුම් වල වීඩියෝ එකක්. එහෙනම් අපි බලමු මොනවාද මෙතන තියෙන්නේ කියලා. TFS එක නුගේගොඩත් තියෙනවා. ඊට පස්සේ බත්තරමුල්ලෙත් බ්‍රාන්ච් එකක් තියෙනවා. ඒ වගේම මං දන්න විදිහට බම්බලපිටියෙත් බ්‍රාන්ච් එකක් තියෙනවා. ඊට අමතරව තව බ්‍රාන්චස් තියෙනවා නම් ඔයගොල්ලෝ පහළ තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒක ප්‍රයෝජනවත් වෙයි අනිත් අයටත්. TFS එකේ ඇත්තටම රුපියල් 1000ට අඩුවෙන් ගන්න සෑහෙන ඇඳුම් ප්‍රමාණයක් තියෙනවා. දැන් මෙතන තියෙන මේ ෂෝට්ස් එහෙම අපිට ගෙදරට අඳින්න පුළුවන්. මේකක් වෙන්නේ රුපියල් 700යි. මේ ෂෝට් එක වෙන්නේත් රුපියල් 850යි. මේකේ හොඳ මැටීරියල් එකක් තියෙන්නේ. හොඳ කොටන් මැටීරියල් එකක්. මේකෙත් පාට කිහිපයකින්ම ගන්න පුළුවන්. අලු පාට තියෙනවා, එතකොට නිල් පාට, කළු පාට. ඒ වගේම මේකේ පිටිපස්සට යනකොට ඒකේ සිල්ක් මැටීරියල් එකෙන් හදපු ෂෝට් එකක් තියෙනවා. මේක ජොගින් ලෙගින් එකක්. මේකේ ගාන බැලුවොතින් මේක රුපියල් 1390ක් වෙනවා. මේක ටොප් එකයි ට්‍රවුසර් එකයි දෙකම තියෙනවා. මේක වෙන්නේ මේ දෙකම වෙන්නේ රුපියල් 1690යි. මේකෙත් පාට කිහිපයකින් තියෙනවා. මෙන්න මේ විදිහට ලස්සන දුඹුරු පාටින් තියෙනවා. තැඹිලි පාට, එතකොට මේක බ්ලූ කලර් එක. ඒ වගේ පාට කිහිපයකින්ම අපිට තෝරලා ගන්න පුළුවන් කැමති එකක්. මේ තියෙන්නේ ගවුම්. මේ එක ගවුමක් වෙනවා රුපියල් 1690ක්. ඒකෙත් පාට කිහිපයක් තියෙනවා. කොළ පාට, අලු පාට, නිල් පාට, ඒ වගේ. මේකත් ඇඟට පහසු හොඳ ක්වොලිටි රෙද්දකින් තමයි මේකත් මහලා තියෙන්නේ. TFS එකට ආවොතින් අපට ඇඳුම් විතරක් නෙමෙයි පහළ හෝම් වෙයා ගන්නත් තියෙනවා. ඒ කියන්නේ පිඟන්, කෝප්ප අපට ඒ කියන්නේ ගෙදරකට අවශ්‍ය කරන හැම දෙයක්ම සහ ලස්සන කරන්න ගෙදරක් අවශ්‍ය කරන හැම දෙයක්ම TFS එකේ දැන් දාලා තියෙනවා. මෙතනත් තියෙනවා ලස්සන ගවුන් ටිකක්. මේකත් කොටන් මැටීරියල් එකෙන් හදපු ගවුමක්. මේක වෙන්නේ රුපියල් 1790යි. ඒකෙත් පාට කිහිපයක් තියෙනවා. රෝස පාට තියෙනවා, කහ පාට තියෙනවා. ඒකත් ගොඩක් ලස්සනයි. මේකේ ගොඩාක් දවසට පහළ සේල් දාලා තියෙනවා. ඉතින් ඒ වගේ දවසකට අපට ඇඳුම් ගන්න තියෙනවා නම් තවත් ලොකු ලාභයක් අපට ලැබෙනවා. මේ ටොප් එක වෙන්නේ රුපියල් 1290යි. මේ ඔක්කොම සිල්ක් මැටීරියල් එකෙන් තියෙන්නේ. මේ ටොප් එක වෙන්නේ රුපියල් 990යි. මේක ස්ලිම් ගර්ල් කෙනෙක්ට ගොඩක් ලස්සනයි මේ ටොප් එක. මේක රුපියල් 1490ක් වෙනවා. අපි බලමු මේක කීයක් වෙනවද කියලා. ඒකත් ස්ලිම් ගර්ල් කෙනෙක්ට ලස්සනට තියෙනවා. මේ ටොප් එක වෙන්නේ ක්‍රොප් ටොප් එකක්. මේක වෙන්නේ රුපියල් 1490යි. පොඩ්ඩක් වෙලාව අරගෙන අපිට මෙතනට එන්න පුළුවන් නම් අපට හොඳ ක්වොලිටි එකේ තියෙන ඇඳුම් ඇත්තටම මාරම ලාභයකට මෙතනින් අරගෙන යන්න පුළුවන්. ප්‍රශ්නේ තියෙන අර ඇඳුම් ගොඩාක් තියෙන නිසා ගොඩක් තෝරන්න වෙලා යනවා සහ සමහර වෙලාවට එකම, ඒ කියන්නේ ඇඳුම් කිහිපයක් එකම එකේ දාලා තියෙනවා, ඩිසයින්ස් එකම මේකේ හැං කරලා තියෙනවා. ඒක නිසා පොඩ්ඩක් ඉතින් අර වෙලාව තියලා ආවොතින්. අපට අතේ තියෙන ගානට හොඳ ක්වොලිටි එකේ ඇඳුම් අරගෙන යන්න පුළුවන්. මේක වෙන්නේ රුපියල් 990යි. මේ ටොප් එක වෙනවා රුපියල් 1490ක්, 1590ක් සමා වෙන්න. මෙන්න මේ බ්ලවුස් එක ගත්තොතින් මාරම ලස්සනයි. මේකෙත් පාට කිහිපයකින්ම තියෙනවා. මේක වෙන්නේ රුපියල් 1690යි. මේක සිල්ක් මැටීරියල් එකක්. හැබැයි ගොඩක් ලස්සනයි ඇඳුම. මං හිතනවා ඔෆිස් එකකට එහෙම අඳින්න ගොඩක් මැච් වෙනවා කියලා. මේ තියෙන එකම කොළ පාට එක. ගාන එකමයි යන්නේ. මෙතනත් ඔෆිස් අඳින්න පුළුවන් බ්ලවුසස් ටිකක් තියෙනවා. ලොං ස්ලීව් බ්ලවුස් එකක්. මේකක් වෙන්නේ රුපියල් 1290යි. මේ බ්ලවුස් එක වෙනවා රුපියල් 1490ක්. ඒකෙත් ප්‍රින්ට් එක ගොඩක් ලස්සනයි. ගොඩක් තැන්වල දකින්න නැති ප්‍රින්ට් එකක් තමයි ඒකේ තියෙන්නේ. මේ ටොප් එක වෙනවා රුපියල් 1490ක්. මේකත් ඇඟට පහසු මැටීරියල් එක තියෙන බ්ලවුස් එකක්. මේක රුපියල් 1290යි වෙන්නේ. TFS Bambalapitiya එක මෙතනට වඩා වෙනස් ඇඳුම් කිහිපයක් තමයි තියෙන්නේ. ඒක නිසා ඔයගොල්ලන්ට මේ වගේ නැතුව පොඩ්ඩක් ඒ කියන්නේ තව හොඳ ක්වොලිටි එකේ තියෙන ඇඳුම් මට නම් හිතෙන විදිහට බම්බලපිටිය එකේ තියෙනවා. මේ බ්ලවුස් එක වෙන්නේ 1490යි. මෙන්න මේක නම් ගොඩක්ම ලස්සනයි. මේකේ කලර්ස් කිහිපයක් තියෙනවා. මේ පාටට වඩා රෝස පාට තවත් ගොඩක් ලස්සනයි. මේ බ්ලවුස් එක වෙන්නේ ක්‍රොප් ටොප් එකක් මේක. කොටන් මැටීරියල් එකෙන් තමයි හදලා තියෙන්නේ. මේක වෙන්නේ 1390යි. මේ තියෙන රෝස පාට එක. ඉතින් ගර්ල් කෙනෙක්ට එහෙම ගොඩක් ලස්සනට මේක මැච් වෙනවා. අපි බලමු මේ ක්‍රොප් ටොප් එක කීයද කියලා. මේක වෙන්නේ රුපියල් 1190යි. මේකත් 1190යි වෙන්නේ. ඒකෙත් පාට තුන හතරකින් තිබ්බා. මේ තියෙන කළු පාට තියෙනවා, කොළ පාට තියෙනවා, රෝස පාටින් තියෙනවා. මේක වෙන්නේ රුපියල් 1290යි. මේ බ්ලවුස් එකත් ලස්සනයි, ක්‍රොප් ටොප් එක. මේක වෙන්නේ රුපියල් 1290යි. ඒ වගේ ගානකට මම හිතන්නේ මේ වගේ ටොප් එකක් අපට කොළඹ ෂොප් එකකින් ගන්න පුළුවන් වෙනවා කියලා. මේ වගේ මම වීඩියෝ වල ගාන පෙන්නන්නේ. එතකොට ඔයගොල්ලන්ට පුළුවන් බජට් එක හදාගෙන ඔයගොල්ලන්ගේ අතේ තියෙන මුදලට බජට් එක හදාගෙන මෙතනට ගිහිල්ලා තමන්ට අවශ්‍ය කරන ඇඳුම් ටික ගන්න. ඉතින් ඒක පහසුවක් වෙනවා මෙතන මිල පෙන්නන එක. මේක ජැකට් එකක්. මේක වෙන්නේ 1290යි. ඒ වගේම මේකේ ගොඩාක් ලස්සන ගවුම් තියෙනවා. ඉතින් වෙනම වීඩියෝ එකකින් මම ඔයගොල්ලන්ට ඒ ගවුම් වල මිල ගණනුත් ගේන්නම්. මේක වෙන්නේත් 1290යි සමා වෙන්න. ඒ ඔක්කොම එකම ගාන වෙන්නේ 1290යි.. මෙන්න මෙතන තියෙන මේ ටොප්ස් ටිකත් වෙන්නේ ඔක්කොම 990යි. ඒකෙත් පාට ලස්සන කලර්ස් ටිකක් තියෙනවා. පැස්ටල් කලර් එක, මැරූන් කලර් එක, ලයිට් පින්ක් එක ඒ වගේ පාට 4-5කින් විතර ඒ ටොප් එක තියෙනවා. ඉතින් මේ වගේ තවත් ලස්සන වීඩියෝ එකක් ඉක්මනින්ම අරගෙන එන්නම්. එහෙනම් බයි බයි..